ඔයා ගාව වාහනයක් තියෙනවා නම් මෙන්න මේ ගැජට් එක ඔයාට අනිවාර්යෙන් ඕන වෙයි. මේ තියෙන්නේ Ugreen ලගේ පෝටබල් ටයර් ඉන්ෆ්ලේටර් එකක්. මේකට මැක්ස් PSI 150ක් වෙනකන් යන්න පුළුවන්. ඒ වගේම එයාර් ෆ්ලෝ එක බැලුවොත් එහෙම මිනිත්තුවට ලීටර් 15ක් එයාට යවන්න පුළුවන්. නෝමල් කාර් එකේ ෆ්ලැට් ටයර් එකක් විනාඩි 2කින් ෆුල් කරන්න පුළුවන්. ඒ වගේම බයික් ටයර් එකක් විනාඩි 3කින් ෆුල් කරන්න පුළුවන්. මේකට වයර්ස් කිසිම දෙයක් ඕනේ නෑ. ඉන්බිල්ට් 2500 mAh battery එකක් බලා ගන්න පුළුවන්. සිංගල් චාර්ජ් එකකින් ඔයාට ටයර්ස් 4ක් විතර පම්ප් කරගන්න පුළුවන්. ඔයාට කරන්න තියෙන්නේ ටයර් එකට මේක ප්ලග් කරලා අවශ්‍ය ප්‍රෙෂර් එක තියලා ඔන් කරන්න. ඒ ප්‍රෙෂර් එකේ ලෙවල් එකට ආපු ගමන් එයා ඔටෝමැටිකලි මේක ස්ටොප් කරගන්නවා. මේකට වයර්ස් කිසිම දෙයක් ඕනේ නෑ. ඒ වගේම මේක කම්පැක්ට්. ඔයාට ඕනෑම තැනක ලේසියෙන් මේක තියාගෙන යන්න පුළුවන්. ඊට පස්සේ රෑට ඔයාට LED light එකක් එනවා, ටෝච් එකක් හැටියට යූස් කරන්න පුළුවන්. ඒකම ඔයා ඩබල් ප්‍රෙස් කරොත් එහෙම SOS light එකක් හැටියටත් ඒක ඇක්ට් වෙනවා. මේක චාර්ජ් කරන්න තියෙන Type C port එකකින් ඔයාට මේක ෆුල් චාර්ජ් කරගන්න පුළුවන් පැය 3කින්. ඒ වගේම සිංගල් චාර්ජ් එකකින් එක දිගට මෙයාට මිනිත්තු 40ක් වැඩ කරන්න පුළුවන්. මෙන්න මේ ප්‍රොඩක්ට් එක ඔයාට මෙන්න මේ ප්‍රයිස් එකට laptop.lk එකකින් මිලදී ගන්න පුළුවන්. මින් පස්සේ ස්පෙයාර් වීල් එකක් නැති වුණත් කමක් නෑ. මෙන්න මේ ගැජට් එක අරන් ගියා නම්. Peace.